හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ඉතින් අද ඇවිල්ලා තියෙන්නේ විජයබාහු මාලිගයට තමයි පුංචි ගවේෂකයෝ විසින්. මෙතන තියෙනවා විජයබාහු මාලිගාව. ඒ කියන්නේ අවසාන රජතුමාගේ එක තමයි මේ තියෙන්නේ. මෙතන පුරාවිද්‍යා ඒකකෙනුත් ගහලා තියෙනවා. මේ වගේ පරිසරයක් තියෙන්නේ ථූපාරාමය පැත්තේ. ලස්සන පරිසරයක්. අපි යන් ඉදිරියට තව මොනවද තියෙන්නේ කියලා බලන්න. මේ විදියට තමයි පඩිපෙළට අපට නැගලා යන්න පාර තියෙන්නේ. ඔන්න පඩිපෙළට ආවා. ඔය තමයි උඩට නැංගහම මෙහෙම පරිසරයක් තියෙන. ඉතින් මේ වගේ ඉස්සර මේ ගඩොල් මෙන්න මේ පුංචි ගඩොල් වලින් තමයි හදලා තියෙන්නේ. ඔක්කොම දුවන්නේ. මේකේ කියන්න නම් මෙතන තමයි නිදන් වස්තු තැන්පත් කරලා තිබ්බ තැන කියලා තමයි නිදන් වස්තු නෙමෙයි. රජ්ජුරුවෝ ගාව තිබ්බනේ මුතුමැණික්. මුතුමැණික් තැන්පත් කරලා තිබ්බ තැන. සඟවලා තිබ්බ කියලා. නෑ මං අර පැත්තේ තියෙන. ඔය අල්ලනවා මං අල්ලන්නේ. නිදන් වස්තු නෙවෙයි යාළුවනේ.